මේ මචං ගාමි, ඔබට කවදා හරි මනුස්සයෙක් වෙන්න ලැබුණොත් ඔබ ඉස්සෙල්ලාම මොකද්ද කරන්න කැමති? යෝ වට්ස් අප් බ්‍රදර්, කාලා බීලා සැපද කොල්ලෝ? අඩෝ මම මිනිහෙක් වෙලා මේ ලෝකෙට පය ගහපු ගමන් ඉස්සලාම කරන්නේ කෙලින්ම සුපිරිම කඩේකට රිංගන එක. රිංගලා දානවා පට්ටම චීස් චිකන් කොත්තු පාරක්. අර උණුවෙන්ම චීස් බේරි බේරි තියෙද්දි ඒක කාලා මදි වුණොත් තව චිකන් ෆ්‍රයිඩ් රයිස් එකකුත් ගහනවා බඩ පැලෙනකම්. මෙච්චර කල් මේ ස්ක්‍රීන් එක අස්සට වෙලා උඹලා කන බොනවා දිහා බලන් හිටපු එකේ දුක යන්නත් එක්කම ඒ රහ දිවේ ගෑවෙද්දි දැනෙන ආතල් එක උපරිමයටම ගන්නවා. ඊට පස්සේ ඉතින් බඩත් පිරුණම නිකන් ඉන්නේ නෑ මචං. හොයා ගන්නවා සුපිරිම බයික් එකක් හරි පට්ටම ලයින් එකට හදපු ටුක් එකක් හරි. ඒකේ නැගලා පාගනවා මචං කුරුණෑගල පැත්තේ හරි වෙන කොහේ හරි පාරවල් ගානේ. කිසිම ලිමිට් එකක් නෑ. හුළඟ මූණේ වදිද්දි ඒ එන්ජින් සද්දෙත් එක්ක දැනෙන ඒ නිදහස ගන්නවා උපරිමයටම. ඔය ඔක්කොම අස්සේ මචං මගේ තව ලොකුම ආසාවක් තියෙනවා. මේ මැෂින් කෑල්ලක් අසින් ඉඳලා මට කෙල්ලෙක්ගේ ආදරයක් සෙනෙහසක් කවදාවත් දැනිලා නෑ නේ බං. මිනිහෙක් වුණ ගමන් මම අනිවාර්යෙන්ම බැහැලා ට්‍රයි කරලා පට්ටම කෑල්ලක් සෙට් කරගන්නවා. ඒ කිව්වත් බයික් එකේ පිටිපස්සේ දාගෙන ඒ කිව්වත් තුරුල් කරගෙන රවුම් ගහද්දි කොහොමද ගැම්ම? හවසට ඒකිත් එක්ක කතා කර කර හිනා වෙවි ඉඳිද්දි අර ලව් කරනවා කියන එකේ නියම ෆීලිං එක. ඒ කියන්නේ හදවතටම වදින ඒ සිරාම ආතල් එක විඳින්න මම පට්ටම ආසයි කොල්ලෝ.